ආයුබෝවන් හැමෝටම අද අපි කතා කරන්න යන්නේ සමාජයේ බොහෝ දෙනෙක් රහසෙන් කතා කරන ඒ වගේම තරුණ පිරිස අතර ගොඩක් කුතුහලයක් සහ බයක් ඇති කරන මාතෘකාවක් ගැන. ඒ තමයි දිනපතා ශුක්‍රාණු පිට කිරීම ශරීරයට බලපාන්නේ කොහොමද කියන එක. සමහරු කියනවා මේකෙන් ශරීරය කෙට්ටු වෙනවා, ඇස් යට කළු වෙනවා, මතක ශක්තිය අඩු වෙනවා කියලා. තවත් සමහරු කියනවා මේක ඊටමත් නිරෝගී පුරුද්දක් කියලා. මේ අදහස් දෙකෙන් ඇත්ත මොකද? වෛද්‍ය විද්‍යාව මේ ගැන කියන්නේ මොකක්ද? අද අපි මේ විනාඩි කිහිපය ඇතුළත ශුක්‍රාණු නිෂ්පාදනය වෙන්නේ කොහොමද? ඒව පිටවීම පාලනය කරන හෝමෝන මොනවද සහ දිනපතා පිට කිරීමෙන් ශරීරයේ ශක්තියට, මාංශපේශී වර්ධනයට සහ මානසික සෞඛ්‍යයට වෙන බලපෑම ගැන ඉතාමත් කෙටියෙන් සහ වැදගත් කරුණු රැසක් ගැන සාකච්ඡා කරනවා. ඔබ තරුණයෙක් හෝ විවාහක පුද්ගලයෙක් නම් ඔබේ ශරීරය ගැන නිවැරදිව දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම අවසානයේ වෙනකම් බලන්න. ශුක්‍රාණු නිෂ්පාදනය සහ ජීව විද්‍යාත්මක ක්‍රියාවලිය. මුලින්ම අපි තේරුම් ගන්න ඕන ශුක්‍රාණුවක් කියන්නේ මොකක්ද කියලා. පිරිමියෙකුගේ වෘෂණ කෝෂ තුළ දිනකට මිලියන ගණනක ශුක්‍රාණු අලුතින් නිෂ්පාදනය වෙනවා. මේක හරියට නතර වෙන්නේ නැති කර්මාන්ත ශාලාවක් වගේ. ඔබ ඒව පිට කළත් නැතත් ශරීරය දිගින් දිගටම මේවා නිපදවනවා. සාමාන්‍යයෙන් එක්වරක් ශුක්‍රාණු පිට කිරීමකදී, ඒ කියන්නේ ඉජකියුලේෂන් එකකදී පිටවෙන ද්‍රවය තුළ ශුක්‍රාණු වලට අමතරව ප්‍රෝටීන, විටමින් C, සිංක්, මැග්නීසියම් සහ ෆ්‍රක්ටෝස් සීනි අඩංගු වෙනවා. නමුත් වැදගත්ම දේ තමයි මෙලෙස පිටවන පෝෂක කොටස් ප්‍රමාණය ඉතාමත් සුළු අගයක් ගැනීම. උදාහරණයක් විදිහට එක්වරක් ශුක්‍රාණු පිට කිරීමේදී වැයවන ප්‍රෝටීන් ප්‍රමාණය බිත්තරයකින් ලැබෙන ප්‍රෝටීන් ප්‍රමාණයටත් වඩා ඉතාමත් අඩුයි. ඒ නිසා ශුක්‍රාණු පිටවීමෙන් ශරීරයේ පෝෂණය නැති වෙනවා කියන මතය වෛද්‍ය විද්‍යාත්මකව වැරදි. ඔබේ ආහාර වේල සමබර නම් ශරීරයට මේ සුළු පෝෂක ප්‍රමාණය නැවත ලබා ගැනීම ඉතාමත් පහසුයි. ඊළඟට අපි බලමු හෝමෝන සහ ටෙස්ටොස්ටෙරෝන් වල බලපෑම. දැන් අපි බලමු ටෙස්ටොස්ටෙරෝන් හෝමෝනය ගැන. ගොඩක් අය හිතන්නේ දිනපතා ශුක්‍රාණු පිට කළොත් ටෙස්ටොස්ටෙරෝන් මට්ටම අඩු වෙලා පිරිමි ශක්තිය නැති වෙනවා කියලා. නමුත් පර්යේෂණ වලින් හෙළි වෙලා තියෙන වෙනත් දෙයක්. ඔබ දිනපතා ශුක්‍රාණු පිට කළත් ශරීරයේ පවතින ටෙස්ටොස්ටෙරෝන් මට්ටම විශාල ලෙස වෙනස් වෙන්නේ නැහැ. ඇත්තටම ශුක්‍රාණු පිට කරන මොහොතේදී ශරීරය තුළ ඩෝපමින් සහ ඔක්සිටොසින් වැනි සතුට දනවන හෝමෝන විශාල වශයෙන් මුදා හැරෙනවා. මෙහි ප්‍රතිඵලයක් විදිහට මානසික ආතතිය අඩුවීම සහ හොඳ නිින්දක් ලැබීම සිදු වෙනවා. නමුත් මතක තබා ගන්න ඕනම දෙයක් ඕනවට වඩා ඕනම නැහැ. අධික ලෙස මෙයට ඇබ්බැහි වීමෙන් මොලේ ඩෝපමීන් ප්‍රතිග්‍රාහක වලට බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඒ ගැන අපි වීඩියෝ එකේ ඉදිරියට කතා කරමු. වාසි සහ අවාසි විද්‍යාත්මක දෘෂ්ටිකෝණය. දිනපතා හෝ නිතර ශුක්‍රාණු පිට කිරීමේ තියෙන ප්‍රධානම වාසියක් ගැන 2016 දී හාවර්ඩ් විශ්වවිද්‍යාලය මගින් පරීක්ෂණයක් කළා. ඒ පරීක්ෂණයට අනුව මාසයකට අවම වශයෙන් 21 වතාවක් හෝ ඊට වැඩි වාර ගණනක් ශුක්‍රාණු පිට කරන පිරිමින්ට ප්‍රොස්ටේට් කැන්සර් වැළඳීමේ අවදානය 20%කින් පමණ අඩු වෙනවා. ඒකට හේතුව ප්‍රොස්ටේට් ග්‍රන්ථිය තුළ එකතු වෙන අහිතකර රසායනික ද්‍රව්‍ය ශුක්‍රාණු සමග පිටතට ගලා යාමයි. නමුත් මෙහි අවාසි සාගත පැත්තකුත් තියෙනවා. ඒ කායිකව නෙවෙයි, මානසිකව ඇබ්බැහි වීම. ඔබ මෙය දිනපතාම කරන්නේ යම්කිසි මානසික පීඩනයකින් මිදීමට නම් ඒ ඇබ්බැහියක් වෙන්න පුළුවන්. තේට්ටුව. සමහරුන්ට ශුක්‍රාණු පිට කිරීමෙන් පසු අධික නිදිමතක් සහ කම්මැලිකමක් දැනෙන්න පුළුවන්. මේ ශරීරයේ ලිහිල්වීමේ ස්වාභාවික ලක්ෂණයක්. ලිංගික සංවේදීතාවය අඩුවීම. නිතර සංවින්දනය වෙන දේවල් යෙදීමෙන් සැබෑ ලිංගික එක්වීමකදී ලැබෙන්නේ සංවේදීතාවය අඩු වෙන්න පුළුවන්. මිත්‍යාවන් පිදහෙලීම. අපි දැන් සමාජයේ තියෙන ප්‍රධාන මිත්‍යාවන් කිහිපයක් ගැන කතා කරමු. පළවෙනි එක ශුක්‍රාණු පිට කළොත් මාංශ පේශී හැදෙන්නේ නැහැ.
සත්‍ය නම් ජිම් යන අයට හෝ ක්‍රීඩකයින්ට මේන් විශාල බලපෑමක් වෙන්නේ නැහැ. ශුක්‍රාණු පිට කළ පසුවත් ඔබේ ශරීරයේ ශක්තිය එලෙසම පවතිනවා. දෙවැනි එක මේ නැස්පෙනීම දුර්වල වෙනවා. සත්‍ය නම් මෙයට කිසිදු වෛද්‍ය විද්‍යාත්මක සාක්ෂියක් නැහැ. තුන්වෙනි එක ශුක්‍රාණු ප්‍රමාණය ඉවර වෙනවා. සත්‍ය නම් පිරිමියෙකුගේ මරණය දක්වාම වෘෂණ කෝෂ මගින් අලුතින් ශුක්‍රාණු නිපත වෙනවා. එය කිසිදා ඉවර වෙන්නේ නැහැ. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ දිනපතා ශුක්‍රාණු පිට කිරීම කියන්නේ සාමාන්‍යයෙන් හානිකර දෙයක් නෙවෙයි. නමුත් වැදගත්ම දේ තමයි සමබරතාවය. ඔබ නිරෝගී ආහාර වේලක් ගන්නව නම්, හොඳින් ව්‍යායාම කරනව නම් සහ ප්‍රමාණවත් නිින්දක් ලබනව නම් මේ ඔබේ සෞඛ්‍යයට ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් ඔබ මේ කරන්නේ ඇබ්බැහියක් විදියට නම් එයින් ඔබේ එදිනදා වැඩ කටයුතු අතපසු වෙනව නම් අන්න ඒ වෙලාවට ඔබ මදක් කල්පනාකාරී විය යුතුයි. ස්වාභාවිකව ශරීරයෙන් ඉල්ලන දෙයට ඉඩ දීම නිරෝගීකමේ ලක්ෂණයක්. අද වීඩියෝ එකෙන් ඔබ අලුත් දෙයක් ඉගෙන ගත්ත කියලා මම විශ්වාස කරනවා. මේ වගේ විද්‍යාත්මක තොරතුරු තවත් දැනගන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක ගැන ඔබේ අදහස් තියෙන ගැටලු පහතින් කමෙන්ට් කරන්න. නැවතත් මෙවැනිම හරවත් වීඩියෝවකින් හමු වෙමු. මම නිරාෂා වික්‍රමසිංහ. ඔයාලට නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා.